ආයිබෝවන් සුබ දවසක් ඔයාට. අද මම ඔයත් එක්ක හදන්නේ වණ්ඩුආප්ප. ඔයා ගොඩක් ආස කෑමක් වුණාට ඔයා වණ්ඩුආප්ප හදන්න හිතුවේ නෑ නේද? බලන්නකෝ අද මම ඔයාට කියලා දෙන්නේ ලේසියෙන්ම වණ්ඩු හදන හැටි. අවශ්‍ය දේවල් මොනවද කියලා හොඳට බලා ගන්න. භාජනයක් අරගෙන හාල් පිටි කෝප්ප දෙකක් ගන්න. ඒකටම පාන් පිටි කෝප්පෙකුත් දාගන්න. ඉතින් ඔයාට හාල් පිටි කිව්වම ඉන්දියාප්ප පිටි කඩේ තියෙන ඕනම හාල් පිටි වර්ගයක් ගන්න පුළුවන්. ඊළඟට ඊස්ට් තේ හැන්දක් එකතු කරන්න. හාල් පිටි කෝප්ප දෙකට පාන් පිටි කෝප්ප එකයි. මතක තියාගන්න අනුපාතය 2ට 1 අනුපාතය. ඊළඟට සීනිත් අපි ඒ කෝප්පෙම එකක් දාගන්නවා. මම පොඩි වීදුරුවක් තමයි ගත්තේ මැනලා පෙන්නන්න ඔයාට. ඉතින් ඒ භාජනයේටම ඊළඟට අපි පොල් දාගන්න ඕනේ. පොල් බෑවක් විතර ගා ගන්න සිහින්වට ගාගෙන අර මිශ්‍රණයටම පොල් ටිකත් එකතු කරගන්න. ඊට පස්සේ හොඳට මේ ඔක්කොම ටික අපි කලවම් කරගන්න ඕනේ. පැණි පොල් හදන්න ඒ කිසි දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ විදිහට හදන්න හරිම ලේසි. ඒ වගේම හරිම රසයි. ඉතින් හොඳට මේ ටික අපි කලවම් කරගන්න ඕනේ. ඊළඟට අපි මද රස්නේ වතුරෙන් තමයි මේක හොඳට අනාගන්නේ. ඊස්ට් දාලා තියෙන්නේ, සීනිත් දාලා තියෙන්නේ. එතකොට මද උණුසුම් වතුරෙන් අනපුවාම හොඳට ඊස්ට් ඇක්ටිව් වෙනවා. එතකොට වැඩි වෙලාවක් පිපෙන්න තියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ ඔක්කොම ටික මේ විදිහට හොඳට අපි අනා ගන්න ඕනේ. මතක තියාගන්න අනිවාර්යයෙන්ම මද රස්නේ වතුරෙන් තමයි අපි මේක අනන්නේ. හොඳට අනලා ඉවර වෙලා අපි මේක වහලා පිපෙන්න තියන්න ඕනේ. ඉතින් ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. හැමදාම මාත් එක්ක ලේසි කෑම හදන්න. එතකොට ඔයාට පුළුවන්. පිටි එක අනලා පිපෙන්න තිබ්බනේ. දැන් අපි හකුරු ග්‍රෑම් 100ක් විතර අරගෙන ඒ හකුරු ටික හොඳට දිය කරගන්න ඕනේ. ඔයා කැමති හකුරු වර්ගයක් ගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. හකුරු ටික අරගෙන තාච්චියකට දාලා වතුර හකුරු වැහෙන මට්ටමට වගේ දාලා හොඳට අර හකුරු ටික උණු කරගන්න. ඔයාට හකුරු නැත්තම් සීනි කෝප්ප භාගයක් විතර අරගෙන කැරමල් කරලා ගන්නත් පුළුවන්. අපි අර මිශ්‍රණයට සීනි කෝප්පයක් දැම්මනේ. දැන් හකුරුත් දාපුවාම අපිට අවශ්‍ය ප්‍රමාණයට පැන් රස එනවා. ඉතින් ඔයාට පැන් රස වැඩියෙන් ඕන නම් මේ ප්‍රමාණවල වැඩි කරගන්න පුළුවන්. හිමින්සරේ අඩු ගින්දරේ මේ විදිහට හකුරු ටික දිය කරගන්න. වණ්ඩු වලට පැන් රස වගේම ලස්සන පාටක් එන්න තමයි හකුරු මෙහෙම දාන්නේ. ඝනකම වැඩි වගේ නම් තව වතුර ටිකක් එකතු කරන්න. හකුරු එක නිවෙන්න තියලා බලමු අපි දැන් පිටි එක කොහොමද කියලා. හරියටම පැය එකමාරකින් තමයි මම දැන් මේ පිටි එක ඔයාලට පෙන්නන්නේ. බලන්න හොඳට පිටි එක පිපිලා තියෙනවා. මේ බලන්නකෝ හොඳට පිපිලා තියෙන හරියටම පැය එකමාරයි ගියේ. ඔයා සීතපළාතක ඉන්න කෙනෙක් නම් මේ වෙලාව පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. රස්නේ තැනක තිබ්බොත් ඉක්මනට පිටි පිපෙනවා. මේ බලන්න දැන් හොඳට පිටි එක පිපිලා තියෙන්නේ හරියටම පැය එකමාරයි. ඒ වගේම හොඳ සුවඳකුත් එනවා දැන්. දැන් නිවිලා තියෙන හකුරු මිශ්‍රණය මේකට අපි එකතු කරගන්න ඕනේ. දැන් හකුරු ටික හොඳට නිවිලා තියෙන්නේ. පිටි මිශ්‍රණයට හිමින්සරේ හකුරු ටික දාලා අපි හොඳට මේක කලවම් කරගන්න ඕනේ. වණ්ඩුආප්ප කියන්නේ හරිම රස කෑමක්. ඉතින් ඔයාට අදින් පස්සේ වැඩි මහන්සි වෙන්නේ නැතුව ලේසියෙන්ම වණ්ඩුආප්ප හදාගන්න පුළුවන්. හැම කෑමක්ම හදන්න විවිධ ක්‍රම තියෙනවා. මන් දන්න විදිහට නම් ගොඩක් අය හිතන්නේ වණ්ඩුආප්ප හදන්න හරි අමාරුයි කියලා. හැබැයි අදින් පස්සේ ඔයාට නම් එහෙම වෙන්නේ නැහැ. ඔයා හොඳට මේ මිශ්‍රණය කලවම් කරගන්න. ඊට පස්සේ ලුණු තේ හැඳි භාගයක් දාගන්න. දාලා ඉවර වෙලා හොඳට නැවතත් කලවම් කරන්න. මම හරියටම පැය එකමාරයි පිපෙන්න තිබ්බේ. ඔයාට අවශ්‍ය නම් ඊට වඩා වැඩි වෙලාවක් තියන්නත් පුළුවන්. රැයට පිටි අනලා තියලා උදේ හදන්නත් පුළුවන්. මේ වීඩියෝ එක බලනකොට ඔයාට ඇතිවන හැම ප්‍රශ්නයක්ම මට කමෙන්ට් කරන්න. මම මේ හැම දෙයකටම ඔයාට උත්තර දෙනවා. දැන් මම වණ්ඩුආප්ප වලට පිටි මිශ්‍රණය හදාගෙන ඉවරයි. දැන් අපි බලමු කොහොමද වණ්ඩු තම්බන්නේ කියලා. මම පොඩි කැන්දකොළ ටිකක් හොයාගෙන මේ විදිහට සෝදලා ගත්තා. ඔයාට කැන්දකොළ නැත්තම් මේ වගේ කප්පල තම්බන්නත් පුළුවන්. එහෙම නැත්තම් පොඩි අඬු කෝප්පයක් වගේ අරගෙන වණ්ඩු තම්බන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. කැන්දකොළම අවශ්‍ය වෙන්නේ නැහැ. ඊළඟට පිටි මිශ්‍රණය කප් වලට දාන්න පහසු වෙන්න මේ වගේ ජෝගුවකට දාගන්න. මේ විදිහට කැන්දකොළේ කප් එකට එලාගෙන මෙන්න මෙහෙම පිටි මිශ්‍රණය වක් කරගන්න ඕනේ පරිස්සමට. පොඩි කැන්දකොළ තියෙනවා නම් ගොඩක් පහසුයි. අද මම වණ්ඩු තම්බන්නේ රයිස් කුකර් එකේ.
ඒ වුණාට ගොඩක් දවස්වල මම වණ්ඩු තම්බන්නේ දරලිපි. ඔයාට කැමති විදිහකට තම්බා ගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි හොඳට ගින්දර සැර තියෙන්න ඕනේ. එතකොට තමයි හොඳට වණ්ඩු පිපිලා ලස්සනට තැම්බිලා එන්නේ. මේ විදිහට කප් වලට දාලා ඔයා විනාඩි 20ක් වැඩි ගින්දරේ තම්බ ගන්න. එතකොට මෙන්න මේ වගේ ලස්සනට මැදින් පැරිලා හොඳට වණ්ඩු ටික තැම්බිලා තියෙනවා. දැන් අපි බලමු කැන්දකොළ නැතිව කොහොමද තම්බන්නේ කියලා. කෙලින්ම කප් එකට මේ විදිහට දාගන්න. කප් වල තෙල් ගන්න එහෙම මුකුත් අවශ්‍ය වෙන්නේ නැහැ. ගින්දර සැර අඩු වැඩි කරගන්න නැතුව ඒකාකාරීව හොඳට තියෙන්න ඕනේ. එතකොට තමයි වණ්ඩු ටික ලස්සන තැඹිලා ඉන්නේ මෙන්න මේ වගේ. බලන්නකො මැදින් පැරිලා ලස්සනට පිපිලා තියෙන හැටි. ඔයා රයිස් කුකරේ වණ්ඩුවාප්ප හදනවා නම් පැය භාගයක් තම්බ ගන්න. දර ලිපේ ගෑස් ලිපේ තම්බනවා නම් විනාඩි 20ක් හොඳට මැති හොඳට ගින්දර දාන්න ඕනේ. හැබැයි ගින්දර අඩු කරන්න එපා. එතකොට ඔයාට ලස්සනට මෙන්න මේ වගේ වණ්ඩුවාප්ප බලා ගන්න පුළුවන්. බලන්නකෝ දැන් මේ කප් වල හදපු වණ්ඩුවාප්ප ලස්සනට ගැලවෙන හැටි. මේ බලන්න හොඳට සොෆ්ට් එකට තියෙනවා. මේ බලන්න හරියම සොෆ්ට්. හරියට කේක් වගේ. බලන්නකෝ ලස්සන තියෙන හැටි. ඔන්න මම ඔයාට එකක් කඩලා පෙන්නන්න. මේ බලන්න. හරිම සුවඳයි. ඒ වගේම රසයි. එහෙනම් ඔයත් මේ විදිහට ලේසියෙම වණ්ඩුවාප්ප හදලා බලන්න. අපි තවත් දවසක රස කෑමකින් හමු වෙමු. බොහොම ස්තුතියි ඔයාට.